අයබෝවන් GreenSLTV channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔබට අද අපි කියලා දෙන්න යන්නේ ඉන්දියා අප්පත් සමග ආහාරයට ගත හැකි රසවත් පොල් මැල්ලුමක් සාදා ගන්න ආකාරය පිළිබඳයි. මේ පොල් මැල්ලුම හදා ගන්න අපිට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය වෙන්නේ ප්‍රධාන වශයෙන් පොල්, ලුණු, කහ, කුරුඳු, රම්පේ සහ කරපිංච, මිරිස්, උම්බලකඩ, තෙල්, ලුණු, වේලාගත් බිලින් කැබලි කීපයක්. ඔබේ නිවසේ ඔබට වේලාගත් බිලින් කැබලි හොයාගන්න නැත්නම් ඔබට පුළුවන් වේලාගත් ගොරක කැබලි කීපයක් මේ සඳහා භාවිත කරන්න. පළමුව මේ ආකාරයට තාච්චිය ලිපෙහි තබා හොඳින් රත් කරගත යුතුය. තාච්චිය රත් වුණාට පස්සේ මේට තෙල් එකතු කරගනු ලබනවා. මෙහිදී තෙල් එකතු කරගන්න ලබන්නේ භාවිත කරනු ලබන පොල් ප්‍රමාණය අනුව. මම මෙහිදී තෙල් තේ හැඳි 2-3ක් පමණ යොදා ගන්නවා. මේ ආකාරයට තෙල් රත් වූ පසු අපි විසින් කපා ගන්නා ලද රතු ලුණු කැබලි, ඒ වගේම රම්පේ සහ කරපිංච, මිරිස්, අමු මිරිස් මේ ආකාරයට එකතු කරගත යුතුයි. ඉන්පසු කුරුඳු පොතු කිහිපයක් උම්බලකඩ අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගත යුතුයි. මේ එකතු කරගත්ත පසු තෙම්පරාදු කරගන්න ඕනේ. ලුණු වල තියෙන අමු සුවඳ යනකල් මේ තෙම්පරාදු කර ගැනීම ඉතාමත්ම වැදගත්. ඉන්පසු මේට වතුර ස්වල්පයක් එකතු කරගත යුතුයි. වතුර එකතු කරාට පස්සේ මේ ආකාරයට කහ, අවශ්‍ය ප්‍රමාණයට ලුණු, ඒ වගේම වේලාගත් බිලින් කැබලි කීපයක් එකතු කරගත යුතුයි. මෙහිදී ඔබට නිවසේදී වේලාගත් බිලින් කැබලි සොයා ගන්නට නැත්නම් වේලාගත් ගොරක කැබලි කීපයක් මේ සඳහා භාවිත කරන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට දාලා මද වේලාවක් මේ රත් වෙන්න හැරිය යුතුයි. ඉන්පසු මේ විනාඩි කීපයක් රත් වුණාට පසුව මේ ආකාරයට පොල් එකතු කරගත යුතුයි. පොල් එකතු කරගත්තට පස්සේ හොඳින් මේ මිශ්‍ර කරන්න. මේ ආකාරයට කහ පැහැති වෙනකල්ම පොල් මිශ්‍ර කරන්න. මෙහිදී කහ පැහැ ටිකක් අඩුවෙන් වගේ නම් පැමිණෙන්නේ. ඔබට පුළුවන් නැවත කහ කුඩු ටිකක් එකතු කරගන්න. මේ ආකාරයට හොඳින් මිශ්‍ර කරාට පස්සේ ඔබට පොල් මැල්ලුම මේ ආකාරයට සකසා ගන්න පුළුවන්. මේ වගේ පොල් මැල්ලුමක් ඉතාමත්ම අඩු කුළුබඩු ප්‍රමාණයකින් ඔබේ නිවසේදී සකසා ගන්න පුළුවන්. මේ ඉතාමත්ම රසවත් ඉන්දියා අප්පත් සමග ආහාරයට ගන්නා විට මේ ඔබට ගෙදරදී අත්හදා බලන්න පුළුවන් ඉතාමත්ම රසවත් ආහාරයක්. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝස් තවත් බලන්න අපගේ channel එක subscribe කරන්න. මේ වීඩියෝස් share කරන්න, like කරන්න. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment section එකේ comment එකක් යොමු කරන්න.